దేశమే శ్రీలంక అగైన్ పటాంగము. తో అప్పుడే పేరోదం రణిల్ విక్రమసింఘ జనాధిపత్యం కొచ్చర అసార్థక ఇలాది ఫెయిల్ ఇలాది అద సిరికొత్త సీమా వేళ అది సిరికొత్త ఎక్సజాతిక పక్షి అపేక్షకోటిక గినల్ల ఏ అపేక్షక భాగ్యాక్ గినల్ల అద రటట పెన్నా రణిల్ విక్రమసింఘ మహత్య రసీం కన్నుకి అతను అనే పావు రణిల్ విక్రమసింఘ మహత్య అవాట ఓక వేనవా ముఖద మీ రటే జనతావ పురవేశ సియాల దన్నో రణిల్ విక్రమసింఘ కియన్నే వెడ బెరి బొరుకరణ రంగపాలన దేశపాలన కండాయం కి రణిల్ విక్రమసింఘకి కంద ఊరే సదవి కట్టి ఇన్నవై కిలా అరుణ్ ప్రాంతు మహత్యా కిన అవే అరుణ్ ప్రాంతు మహత్యో ఒయాగే ఒయ కటింగ్ రణిల్ విక్రమసింఘ బెరి బావ రణిల్ విక్రమసింఘ సుదుసునతి బావ రణిల్ విక్రమసింఘ ఫెయిల్ బావ రణిల్ విక్రమసింఘ గెదరయాయుతు కిన కారణే కియపు ఉదవి తమాంగ్ ఇతన ఒయ ఒయ లెట్ కట్టవాళ్ళ లింక్ ఆగేవాట ఒయ లెట్ కట్టవాళ్ళ లింక్ రణిల్ విక్రమసింఘ హుదాయి కివాట ఓవాగిన్ గంధ గహన వేరేన్న దుగదామ వేరేన్న వినదియక్ ఇన్నే హరిన్ మహత్య ముగదు హరిన్ మహత్యలా అద లెట్ కట్టవాళ్ళ తీయని కియలా గంధ గహన కట్టవాళ్ళ తీయని కియలా మీరటే ఉరవేసియా దాన్నో పాక్షికే దాన్నో ఐసా సిరికొత అద అలియాలకున పెన్నలా ఒక పౌగే దావస్తికి సిలిండరే గహల తిబుని సిలిండరే దాం అయిం వెళ్ళా అయిం కరలా ఒక దెమ్ పెన్నన్న హాదరో అనే అలియా ఇన్ను అయికి ఎక్సజ్జాతిక పాక్షికో రవట్టపు రణిల్ విక్రమసింఘ మహత్య అద ఎక్సజ్జాతిక పాక్షికి నెవత రవట్టన ఉత్సాహకున అవే పాక్షిక రావటే నేనే అపి దాన్నో జనాధిపతి ఉన్నాయి సా జనాధిపతికి ఎమక్కర గాన జనాధిపతికి వరప్రసాద గాన జనాధిపతి హర ఎవరికి కరగాన సమహార కాలకాన్ని పాక్షికో సహా అపేక్షకో ఏనో అయితే ఇలా గియాట జనతా విన్ని కొత్తనది పురవేశియాకు వేరే దీన్ని పురవేశియాకి కొత్త సమగి జనబలగే టెలిఫోన్ ఎక్క తినేవాని సజిత్ మహత్య తినేవాని సా అపి దిదాస్ దానమే విస్సె గత్త తీందు అత్త ఎక్క ఎక్సజ్జాతిక పాక్షికో సజబట ఎక్కుతున్నా టెలిఫోన్ ఎట ఎక్కుతున్నా అద బహుతర ఎక్సజ్జాతిక పాక్షి అంగితరాక్ నమే సమస్త మేరట గొడగాన్న పులువాం కియన వెడపిల్లుల దక్కిన బహో పిరిస అద ఇన్నే సమగి జనబల వేగేత్త ఎక్క సమగి జనబల వేగర వికల్ వికల్పన తుంగేల మినుసుంట కన్న దిన వెడపిల్ల హదన రటే ఆర్థికీ హదన రటే రట శక్తిమత్కరణ వృత్తికి ఆరక్షాకరణ రాజ్యసేవకి ఆరక్షాకరణ విశ్రామికి ఆరక్షాకరణ అనయులు ఆరక్షాకరణ ఏ సియోలు వెడపిల్లలు తిని సజబే వితర ఇక పెహదిలువ పిలిగాన్న పులు అంగి తిట అప్పు ఇక ఎదిరి బాత్కరా అపే ఆర్థిక కమిటీ హర్షశీలమెత్తుమా కవిరశిమెత్తుమా రణిక్రమణత్వం ఎత్తుమాల ఎత్తులు ఏ మీరటే ఆర్థిక దర్శనే శక్తి గొడగాన్న పులు వెడపిల్లు అభిపే ఏ ఎర విన కౌదు కీలా తీయండి అదే రణిల్ విక్రమసింఘ మహత్య కిబుల్ కదులు అండ అండాకిన సజిత్ ఎన్ని ఎక్కుతున్న సజిత్ ఎన్ని ఎక్కుతున్న హర్షన్ ఎక్కుతున్న ఇక ఇలా దాన్నో సజిత్ హర్షన్ ఎత్తువ మీరట గెనియండి బ్యాగ్లు ఇసా ఓ హురనాడెత్ ఎక్క హురనే ఆరక్షా కరువు రట బ్యాంకులోత్ కొరపు మహాబ్యాంకు కడుపు రణిల్ విక్రమసింఘలత్ ఎక్క ఎక్కుతూ ఎన్న సజిత్ ప్రేమదాస మహత్య హరిశిల్లాడ లు ఎమహరు అగ్నే ఇసా అపి విసి ఎక్క ఎందంగేం పాస్సే మీరటే జనాధిపతి ఊరే హేటి సజిత్ ప్రేమదాస మహత్యకి ఆండు హర్షశిల్లల ఇలా విక్రమరత్నల కబీర్ రషాంల రట హదన్న ఒయాలదేం బొరుకీల పచకీల పచవేనో విసి ఎక్కువైంది అని చుతవేనో ఒకవేళ విసి దేవింద మీరటే విధాయక జనాధిపతి ఊరే హేటి నెమత పత్తెన్ని సమగి జనబాలకి అపేనాకే సజిత్ ప్రేమదాస మహత్య ఇసా పచకిలపు రట బాంకులోత్ కొరపు హురువారక్షా కొరపు తక్కడి రెర ఎక్క మీటర తీయాల పరాజయం అయిన దాస తమాయి విసి ఎక్కువైంది అయితే హరిణ్ ప్రాంతు మహత్య కొచ్చర కాగవు తరీన్ ప్రాంతు మహత్యో ఒయాగి ఒయ ఘటం రణిల్ విక్రమసింఘట రాజపక్ష ఉరుంట రాజపక్ష కథ ఉరే ఉరుంట కీపు దేవాల్ రటే జనతావట మంగితాన్ని దాన్న ఒయాట హిరికితియాక్ నెతునాట ఒయాట లజ్జావాక్ నెతునాట హరిణ్ ప్రాంతు మహత్య కీన దేవాల దాని రటే జనతావ గలం కానీ హరిణ్ ప్రాంతు కారద కథా కరే ఎక్సజాతిక పాక్షికి అపేక్ష అని ఎక్సజాతిక పాక్షికో సిరికొత్త గినలా సమ్మేళన ఎత్తి ఎలా ఏ ఒలుగిరి దహక్కుతర పెన్నల రణిల్ విక్రమసింఘ హుందాయి రణిల్ విక్రమసింఘ కిరుమాకిలకి కూడా ఒయగియో ఉదవి అద్దన్నవ రణిల్ విక్రమసింఘట బెరీ బావ రణిల్ విక్రమసింఘ కరే ముఖాద్ది కిని కవైసా ఎక్సజాతిక పాక్షి అద నన్నత్తార కల వినాశకరల పొదుజన పరిముని పోటు ఒరునడే ఎక్సజాతిక పాక్షేతుల వాడికల్ల అదహితనమైతే రణిల్ విక్రమసింఘ మహత్త ఎక్సజాతిక పాక్షి అలియట పనపు అని పోటు పరవిచ్చేవు ఎక్సజ్జాతిక పక్ష అలియట పనయినే పనగాన్ని బే ఎక్సజ్జాతిక పక్ష పొదుజన పెరుమోనత్ జనతా విముక్తి పెరమోనత్ ఏ సీలు పక్ష విసియెక్కేంద దియారు ఇలా ఆయన దియారు ఇలా గిహిల్ల రటే నవ బలు బల బలాపురుత్వ సమగి జన బలవేగి దినన బాబుడ విశ్వాస ఇవగే కారణ అంటే ఉగత్ తరుణ సమాజే అలాగే ఉగత్కమ
ඔයාලගේ තරුණකම හැමදාම පාවිච්චි වුණේ නිර්පාක්ෂිකව. හැබැයි නිර්පාක්ෂිකව ගත තීන්දුව රටට වැරදුනා, රටට කෙලවුණා, රට විනාශ වුණා, රට බංකොලොත් වුණා. 2019 පෞගිය ජනාධිපතිවරණය තියලා මොකද කරේ? උගතුන් වියතුන් තරුණියෝ රට බේරගන්න, ජාතිය බේරගන්න, ආගම බේරගන්න ගෝඨාභය රාජපක්ෂ කෙනලා නන්නත්තර වුණා. රට විනාශ වුණා, උණුත් නන්නත්තර වුණා, අපිත් නන්නත්තර. එයාලගේ නිර්පාක්ෂික ඒ දේශපාලන තීන්දුව වැරදි. ඒ වැරදි තීන්දුව හරහා රටට විච්ච විනාශය නැවත නිවැරදි කරගන්න නම් උගතුන් වියතුන් තරුණ වෙන තියෙන එකම තේරීම සමගි ජන බලවේගය. ඒ නිසා උගතුන් තේරුම් ගන්න. නාමල් රාජපක්ෂ හොඳ කතාවක් කියනවා. මේ රටේ අරගලයේ නිර්මාතෘ රනිල් වික්‍රමසිංහ. හැබැයි අරගලයේ නිර්මාණය වුණේ ඇයි? අරගලයේ නිර්මාණය වීම හරහා රනිල් වික්‍රමසිංහ ජනාධිපති වුණා නම් අරගලය ගොඩනගෙන්න ප්‍රධාන හේතු කාරණා ගණනාවක් තියෙනවා. පාස්කු බෝම්බ ප්‍රහාරයට එහා ගිය මහා දැවන්ත දේශපාලන ගොමන්ත්‍රණයක් තමයි අරගලයේ නිර්මාණය කරුණා රනිල් වික්‍රමසිංහ. ඒ නිසා නමල් රාජපක්ෂ මහත්තයා කියන මේ බරපතල කාරණේ උගතුන් වියතුන් තරුණයන් කියවන්න. පාස්කු බෝම්බේ හරහා අන්තවාදී හදා ජාතිවාදී හදලා ගෝඨාභය රාජපක්ෂලා බලයට ආවයි කියන කාරණේ අද සමාජය තුළ කතා කරනවා. ඒ මෙලෙච්ච මිනිමරු කාරණේ හරහා පාලනයට ආපු ගෝඨාභයලට මේ රටේ අවුරුදු දෙකමාරා ඉන්න උනේ. හැබැයි ආර්ථිකයේ මිදලා දාලා, ආර්ථිකයේ විනාශ කළා දාලා, පෝලිං අදලා, ඒ පෝලිං තුල මේ රටේ ජනතාව බේරගන්නවයි කියන රනිල් වික්‍රමසිංහ නාමයේ අරගලයේ නිර්මාණයවරු අරගලයේ නිර්මාණය වීමට ප්‍රධාන හේතුව ආර්ථිකයේ බංකොලොත් වීම නිසා. එහෙනම් ආර්ථිකයේ බංකොලොත් කරපු මහමොලකරු රනිල් වික්‍රමසිංහද අපි අහනවා. ආර්ථිකය මේ වෙලාවේ මේ මොහොතේ නන්නත්තර කරලා ඒ නන්නත්තර වීම හරහා මේ රටේ ජනාධිපති වෙන්නේ රනිල් වික්‍රමසිංහ නම් පාසුපහාරේ බෝම්බේ හරහා අන්තවාදී හරහා ගෝඨාභය බලයට ආවගේ එහා ගිය මහා දැවැන්ත කාලකන්ණි දේශපාලන තෘප්තියක් රනිල් වික්‍රමසිංහලා විඳලා තියෙනවද කියන කාරණේ අපි අහනවා. මොකද වජිරාභය වර්ධන මහත්තයා අවුරුදු 4 කලින් කියනවා රනිල් ළගමැති වෙලා ජනාධිපති වෙනවා කියලා. ඒතර මේ ආර්ථිකය කඩාවැටෙනවා. ආර්ථිකය කඩාවැට්ටා මේ කෘතිවීම රනිල් ජනාධිපති කරන්න නම් බරපතල කාරණයක් තියෙනවා රටේ පුරවැසියට තේරුම් ගන්න. ඒ නිසා නාමල් රාජපක්ෂ කියන මේ කතාවේ අභ්‍යන්තරයේ තියෙන මේ ආර්ථික බංකොලොත් කරපු මහමොලකරු රනිල් වික්‍රමසිංහ. ඒ කියන්නේ තරුවන්ට කන්න නැති වුණේ, තුන් වේල අපිට අහිමි වුණේ, විශ්‍රාම වැටුපෙන් ජීවත් වෙන්න බැරි වුණේ, අඟහිගා සියල්ල හැමුණේ, ගොවියා විනාශ වුණේ, ගොවියන් අන්නත්තර කරේ. ඒ සියලු දේවල් උපක්‍රමශීලීව රනිල් වික්‍රමසිංහ බලයට ගේන්න අරගලයේ නිර්මාණයේ විමහරා අරගල ගිනි තැබීම හරහා සිද්ධ වෙනවා නම් බරපතල කාරණයක්. මං හිතන්නේ මේ මහා බැංකුව කඩපු රනිල් වික්‍රමසිංහලාට, ඒ වගේම ජාති ආදම් බේදම් කළ මිනිමරලා බලයට ආපු මහින්ද රාජපක්ෂලාට, ගෝඨාභය රාජපක්ෂලාට, එයාලට ඕනි බලය, එයාලට ඕනි තනතුරු. ඉතින් රටේ ජනතාව හාමතේ තියලා, මහපාරේ තියලා, ගොවියා විනාශ කරලා, කාලකන්ණි විදියට දේශපාලන සැලසුම් හදපු රනිල් වික්‍රමසිංහගේ දේශපාලන පරාජය සිද්ධ කරනවා විදියක් නෙමෙයි. 22 වෙනිදාගෙන් පස්සේ පාස්කු පහරේ මහමලකරුත්, මේ ආර්ථික බංකොලොත් කරපු මහමලකරුත් සියලු දෙනාම නීතිය රැහැනට ගෙන යුතුයි කියන කාරණේ අපි දකින නිසා මේවා දැන් ඉලි වෙන්නේ. ඔයාද එදා නාමල් රාජපක්ෂ මහත්තයාලට රනිල් වික්‍රමසිංහ හොඳ වුණා, අරගලයේ නිර්මාණය කරුවා වුණත් අද ඇත්ත කියන හැබැයි ඇත්ත කියනකොට ඔවුන්ට දඬුවම් ඕනි. මොකද රට වනසලා, රට විනාශ කරලා, රටේ ජනතාව නන්නත්තර කරලා රනිල් වික්‍රමසිංහ බලයට එන්න මේ අරගලයේ නිර්මාණය නිර්මාණු කරනවා. මේක බලපත්‍ර කාරණයක්. ඉතින් අරගලයේ අවසානයේ මොකද්ද? ගිනි තැබීම් වුණා, ගෙවල් ගිනි තැබීම් වුණා, මිනි මැරුම් සිද්ධ වුණා, බස් ගැනි තියෙනවා. කවුද කරේ? JVP. ඇයි JVP එහෙම කරලා තියෙන්නේ? අනුර කුමාර දිසානායක රනිල් වික්‍රමසිංහගේ රෝකඩේ කියන කාරණේ තහවුරු කරගන්න නිසා අනුර කුමාර දිසානායක වීරයෙක් කරලා, අනුර කුමාර දිසානායක මේ රටේ අනාගත ගිනි තියෙන මිනි මරණ ජනාධිපති කෙනෙක් පත් කරන්න ඔලමුට්ටල උගත් වියත් තරුණ සමාජයේ යනවද කියලා අපි අහනවා. 2019 ඔයාලා රටට නිර්මාණ කරපාලකයා හරහා ඔයාලට අපිට රට විනාශ වුණා වගේම මේ මොහොතේ මේ වෙලාවේ තමන්ගේ උගත්කම, තරුණකම, ඒ ශක්තිය නිර්පාක්ෂිකකම පාවිච්චි කරන්නේ මේ රටේ බිලි කපලා, මිනි මරලා, ගිනි තියෙන දේශපාලන උම්මත්තකව රටේ පාලනයට ගේන්න කියන කාරණේ පිළිබඳව අපි කලකාරු වෙනවා. උගතොන් වියතුන් තේරුම් ගන්න. අපිට ඕනි ආර්ථිකය හදන නායකෙක්, අපිට ඕනි රට ගොඩ ගන්න නායකෙක්, අපිට ඕනි අධ්‍යාපනය ගොඩ ගන්න නායකෙක්, අපිට ඕනි සෞඛ්‍ය ගොඩ ගන්න. ඒක නිසා තමයි 21 වෙනිදා මේ රටේ ජනතාවගේ පරමාධිපත්‍යයේ අයිතිය තමන්ගේ සියලු දේවල් සුරක්ෂිත කරන්න පුළුවන් නායකයා නිර්මාණය කරන්න කතරේ ගන්න. නිසා ආවේගවලින්, සලසුම්වලින්, රැලිවලින් ජනාධිපතිවරයා නිර්මාණය කරන මේ රටේ උගතුන් නියතුන් කටයුතු කරන උගත්කම පිළිබඳව අපි ප්‍රශ්න කරනවා. නිසා මේ රටේ ජනතාවට තියෙන ප්‍රශ්න නිරාකරණය කරගන්න පුළුවන්, අනාගතය ගොඩ ගන්න පුළුවන්, අනාගතය ආරක්ෂා කරන ජනාධිපති සජිත් ප්‍රේමදාස. නිසා රටේ මිනිමරලා, අන්දියක් ගන්න බෙලි කපලා, ගිනි තියලා, පාලකයෝ මරලා, පාලකයොන්ට අනීතිකව දඩුවම් දෙන්න නායකයෙක් තෝරා ගැනීම පිළිබඳව හිතන උගතුන්ට වියතුන්ට දෙසරයක් හිතන්න කියලා අපි කියනවා. නිසා කාලකන්ණි විදියට තමන්ගේ උගත්කම දැනුම පාවිච්චි කරලා රටට තියෙන අනගි මහඟු අවස්ථාව රටේ විනාශය කරා ගෙනියන්න එපයි කියලා මේ අපින ජනතා විමුක්ති පෙරණ අනුරට
ආන්නක ආර්ථික ප්‍රවෘත්තිය. එයාලා කියන්නේ මොකද්ද? එයාලා සංචිත එකතු කරන්නේ කොහොමද? එයාලා ඩොලර මොකද කරන්නේ? එයාලා කැට හොල්ලලා ආධාර පෙට්ටි දාලා ඒ හොල්ලව්වට ඒවා පිළිමවදවා. සැකයිනේ කෝ අනුර කුමාර දිසානායක ලැබිලා තියෙන ආධාර සල්ලි ඒ සියලු දේවල් පිළිබඳව ප්‍රශ්නයක්. එයා රට ගියා. එයා විදේශ රටවලින් මුදල් ගත්තා. මුදල් ලැබුණා කියන කාරණේ සඳහන් වෙනවා. ඒ මුදල් වලින් මොනාද කරේ? අයින්සක මිනිස්සුන්ට ටොපියක් කරන් දුන්නාද? ඉගෙන ගන්න දරුවන්ට පොතක් කරන් පැන්සලක් කරන් දුන්නා? එහෙම කරේ නැත්නම් ඒ සල්ලි කෝ කොතනද ගියේ? ඉෂා අපිට තේරුම් ගන්න මේ රටේ රඟපාපු රඟපාන සියලු නායකව අවසානයේ රටේ ජනතාව නන්නත් කරා. ඒ කියන්නේ එහෙම රටේ ජනතාව නන්නත් කරන ජනතා විමුක්ති පෙරමුණේ හොර නඩය නැවත බලයට ගේන්න කත් අදින කඩේ යන ගෙන්ගෙට යන හැමෝටම අපි කියනවා දෙසරයක් හිතන්න කල්පනා කරන්න මේ රට වීර ගන්න පුළුවන් ආර්ථික වශයෙන් දයා ගන්න පුළුවන් නායකයා සජීප් ප්‍රේමදාස මහත්මයා එතුමා අනිවාර්යයෙන් නියත වශයෙන් 21 වෙනිදා මේ රටේ ජනතාව තෝරනවා නම වෙනි විධායක ජනාධිපතිවරයා හැටියට. දැක්කේ මේ ගොඩක් කට්ටිය මේ සිල්කොත කට්ටියන ඔපෝට්ටුවේ කට්ටිය අර පක්ෂ කට්ටිය මේ පක්ෂ කට්ටිය දැන් තවත් මේ මහා වේගම් කෝ දෙනවා යනවා කියලා කියන එක ඇත්තද? ඔව් මම හිතනවා මට එක්සත් ජාතික පක්ෂයේ හිටපොම මන්ත්‍රීවරයෙක් තමයි කිව්වේ එතුමිය අයින් වෙලා එන්නේ එක්සත් ජාතික පක්ෂයේ මහලේකම් කම සහ එතුමිය ලැබිත විදු වල ප්‍රසාදෙන්සයි කියන කාරණේ අපි දන්නේ නැහැ. ඒ පිළිබඳව අපි විශ්වාස කරනවා මේ මොහොතේ මේ වෙලාවේ මේ බරපතල පාවාදීම සිද්ධ කරේ, පිල්මාරුව සිද්ධ කරේ, ගිම්මන් වගේ පැන්නේ ඇත්තටම රටට ආදරේ නිසා නෙමෙයි, රනිල් වික්‍රමසිංහට ආදරේ නිසා නෙමෙයි, රනිල් වික්‍රමසිංහට බැනපු, රනිල් වික්‍රමසිංහ ප්‍රතික්ෂේප කරපු, රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පක්ෂයේ නායකයාට රුසුදුහි කියපු උදවියට අවුරුදු දෙකමාරක් යනකොට මැරිලා ඉපදිලා නැහැනේ. ඉෂා මේ වෙලාවේ මේ මොහොතේ මේ පිල්මාරුව සිද්ධ වුණේ තලතලා මොකටද කියන කාරණේ රටේ ජනතාව හොඳට දන්න නිසා තලතලා ඇත්තටම දේශපාලන වශයෙන් එයාලා ගෙදර ඉන්න ඕනි, නිවාඩු ගන්න ඕනි. මං හිතන්නේ එතුමියගේ දේශපාලන ඉතිහාසයේ එතුමියලාගේ සහෝදරයන් කරපු දේශපාලනික ක්‍රියාදාමයේ පවා දීලා විනාශ කරයි කියන කාරණේ තමයි අපි දකින්නේ. රත්නපුර ජනතාව අද තලත ගියාම සතුටු වුණා, කිරිබත් කෑවා. ඒ මොකද එතුමියලාගේ වක ඒ නිංජිත දේශපාලන ශ්‍රී දීර්ඝ කාලයක් තිස්සේ ජනතාවට අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. ඒ නිසා තලතා මේ මොහොතේ මේ වෙලාවේ රනිල් රකින්නවා, රනිල් හොඳයි කියන කාරණේ කියනකොට එයාලගේ පෞගේ කාලයේ කියපු කරපු දේවල් මේ මාධ්‍ය තුල දානකොට මං හිතන්නේ කාන්තාවක් හැටියට ලැජ්ජාවක් කිරිකිතක් තියනවද කියන කාරණේ අපි අහනවා. ඉතින් මං හිතනවා සජබේට හොඳයි. මොකද සජබේ ඉන්න අපිරිසිදු ඩබල් ගේම් තියෙන සියලු දෙනාම නිවැරදි කර ගැනීම මේ වෙලාවේ සිද්ධ වෙනවා. මොකද ජනාධිපති වුණාට පස්සේ ඔය තක්කඩි හොරු දෙබිඩි පිළිවෙත් අපේ පක්ෂය ඇතුලේ තියෙන එක පිළිබඳව අපිට කනගාටුවක් වෙන්නේ. නමුත් දැන් ඒවා පිරිසිදු වෙලා තියෙනවා, දැන් ඒවා ගිහිල්ලා තියෙනවා. ඒ යන සීලෝ දිනාම ගියාට සජබේ ජයග්‍රහණයේ කොතනද තියෙන්නේ? සබගිනා ජනපාලවේගේ නායකයාගේ ප්‍රතිපක්ති මොනවාද? ඔහුගේ වැඩපිළිවෙල මොකද්ද කියන සියල්ල රටේ ජනතාව පිළිගගෙන තියෙනවා. ඉතින් රනිල් වික්‍රමසිංහ මහත්තයා ඔලුගෙඩි හදලා සල්ලි දීලා හෝ මොනාද දීලා හෝ පොමිට් දීලා හෝ විවිධ වරප්‍රසාද දීලා ඒ ඔලුගෙඩි ගත්තට ඇත්ත මහ පොළවේ ප්‍රසාදයේ තියෙන කැමැත්ත තියෙන ජනතාවගේ අවශ්‍යතාවයේ තියෙන සමගි ජනබලයේ ටෙලිෆෝනයේ දිනන තලතල නෙමෙයි, තලතල මහ ලොකු දෙයක් කරන්න බෑ. පොකට සීමාවක් කරන්න බෑනේ. පොකට සීමාව පෞගේ කාලේ කරේ නෑනේ. රත්නපුරේ මන්ත්‍රීවරු රැස්වීම සංවිධානය කරම තලත ගිලේ කර නැංග. හැබැයි ඒවලත් හු කියපු අවස්ථාව තිබුණා. ඉතින් තලත කියන්නේ සමගි ජනබලයේ ඇතුළේ ඉඳලා සමගි ජනබලයේ තොරතුරු රනිල් වික්‍රමසිංහට කියලා රනිල් වික්‍රමසිංහගෙන් තමන්ගේ ඕනෑපාකම් ඉස්සිත කරපු දේශපාලනික කියන්නත් අකමැති නම කියන්නත් අකමැති දේශපාලන චරිතය. ඒ නිසා මම හිතනවා ඔවුන් මේ දේශපාලන වශයෙන් අතුගෑවිලා යන දේශපාලන වැඩපිළිවෙල තමයි ඔවුන්ගේ එක්සත් ජාතික පක්ෂයේ හිට ගැනීම තුළ තියෙන්නේ. ඒකද පේනවනේ. අද යාළට රැස්වීම කරොත් එන්න බෑ, රැස්වීම කරොත් යන්නේ නැහැ.